ආයුබෝවන් ඔයාලා හැමදෙනාටම අද මම ඔයාලට ගෙනාවේ ඉඟුරු බිස්කට්. මේ බිස්කට් එක ඔයාලා කැමති නම් ගොඩාක් මෘදුවට හදා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඔයාලා කැමති නම් ටිකක් හයියට හදා ගන්නත් පුළුවන්. ඔයාලගේ කැමැත්ත අනුව ඒක හදා ගන්න පුළුවන්. ඉඟුරු බිස්කට් හදන්න ඕන වෙන දේවල් මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකට දැම්මා. එතනින් බලා ගන්න පුළුවන්. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් මගේ YouTube channel එකටත් subscribe වෙන්න. ඔයාලා දැනටමත් subscribe වුණේ නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා ඒ ළඟම තියෙන පුංචි සීනුවත් click කරන්න. මගේ වීඩියෝ එකට like එකක් දාලා යාළුවොත් එක්ක share කරන්නත් අමතක කරන්න එපා. ඉඟුරු බිස්කට් හදන්න ඕන වෙනවා බටර් ග්‍රෑම් 75යි, පාන් පිටි ග්‍රෑම් 115යි ලංකාවේ ඉන්න අය පාන් පිටි ගන්න. ඔයාලා විදේශ රටවල ඉන්නව නම් plain flour ගන්න පුළුවන්. දුඹුරු සීනි ග්‍රෑම් 70යි, කිතුල් පැණි ග්‍රෑම් වලින් ගන්න ග්‍රෑම් 30යි, බිත්තර 1යි, ඉඟුරු කුඩු තේ හැඳි 2ක් හෝ 2කමාරක්, ඉඟුරු රස අණුව තව වැඩි කරගන්නත් පුළුවන්. ලුණු කුඩු තේ හැඳි 8න් 1යි, ගම්මිරිස් කුඩු තේ හැඳි 4න් 1යි, කරාබු නැටි 5කුයි කුරුඳු කැබැල්ලකුයි බැදලා කොටාගත්ත කුඩු, වැනිලා තේ හැඳි 4න් 1යි, බේකින් සෝඩා තේ හැඳි 4න් 3යි. ඒ කියන්නේ තේ හැඳි භාගයකුයි තව තේ හැඳි කාලකුයි ගන්න. බිස්කට් වල තවරා ගන්න සීනි ටිකක්. මම මුලින්ම කරන්නේ බටර් ටිකට සීනි ටික මේ වගේ එකතු කරලා හොඳට බීට් කරගන්නවා. මේ වගේ නිතරම වටේ පිරිසිදු කරගන්න. දැන් බිත්තරේ එකතු කරලා බීට් කරන්න. දැන් මම වැනිලා, කිතුල් පැණි එකතු කරනවා. දැන් හොඳට බීට් කරගන්න. මම මේ වගේ බෝල් එකකට පිටි ටික, බේකින් සෝඩා, ලුණු, ඉඟුරු කුඩු, ගම්මිරිස් කුඩු, කුරුඳු කරාබු නැටි කුඩු එකතු කරගන්නවා. මම මේ පිටි ටික ඔක්කොම මේ වගේ එක සැරේ දාගන්නවා. දැන් ස්පැචුලා එකෙන් කවලම් කරගන්න. ඔයාලා මෙතනදි ගොඩාක්ම සැලකිලිමත් වෙන්න ඕන. වැඩිය කවලම් කරන්න එපා. පිටි ටික පේන්නේ නැති වෙන ගානට આવම ඇති. පිටි ටික පේන්නේ නැති වුණාම කවලම් කරන එක නවත්තන්න. නැත්නම් වෙන්නේ බිස්කට් එක ගොඩාක්ම සොෆ්ට් වෙනවා. දැන් මම මේ මිශ්‍රණය පොලිතින් කොලයකින් වහලා පැයක් විතර ෆ්‍රිජ් එකේ දාලා තියෙනවා. මේක හොඳට ඝන වෙන්න ඕන. එතකොට තමයි අපිට අතින් බෝල හදාගන්න පුළුවන් වෙන්නේ. මේ තියෙන මගේ බේකින් ට්‍රේ එක මම පාර්ච්මන්ට් කොලයක් එලලා තියෙනවා. දැන් මේ තියෙන්නේ පැයකට විතර පස්සේ. ඔයාලට පේනවනේ දැන් මිශ්‍රණය හොඳට ඝන වෙලා තියෙන්නේ. මම මේක දැන් සමාන කොටස් 20කට බෙදා ගන්නවා. මේ තියෙන්නේ කොටස් ටික. දැන් ආයෙත් ටිකක් ඝන වෙන ෆ්‍රිජ් එකේ දාලා තියන්න. දැන් අපිට මේ වගේ සීනි ටිකක් ඕන වෙනවා. මේ තියෙන ෆ්‍රිජ් එකේ දාලා ගත්ත පිටි කොටස් ටික දැන් මම එකක් අතට අරගෙන මේ වගේ බෝලයක් හදනවා. ඊළඟට මම කරන්නේ මේ වගේ සීනි වල හොඳට දවට ගන්නවා. දැන් මේ වගේ බේකින් ට්‍රේ එකේ තියන්න. ටිකක් දුරින් දුරින් වෙන්න තියන්න.
දැන් මම කරන්නේ පතුල රවුම් පැතලි වීදුරුවකින් මේ වගේ මේ බෝල ටිකක් පැතලි කරගන්නවා. ඔයාලා කැමති නම් මේ වගේ තව සීනි ටිකක් උඩින් ඉහ ගන්නත් පුළුවන්. දැන් මේ බිස්කට් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ බේක් කරගන්න ඕන. ඔයාලට මෘදුවට බිස්කට් එක ඕන නම් විනාඩි 20ක් විතර බේක් කරගන්න. ගොඩාක් හයියට ඕන නම් විනාඩි 30-40ක් බේක් කරගන්න. ඒක oven එකෙන් oven එකට වෙනස් වෙනවා. මේ කියන කාලය අඩු වැඩි වෙන්න පුළුවන්. මේ තියෙන්නේ අපි බේක් කරගත්ත ඉඟුරු බිස්කට් ටික. ටිකක් නිවුනට පස්සේ මම මේ වගේ කූලින් රැක් එකකට මාරු කරගන්නවා. දැන් ඉතිරි බිස්කට් ටිකත් මේ වගේ හදාගන්න. මේ තියෙන්නේ අපි හදාගත්ත රසම රස ඉඟුරු බිස්කට්. මම මේ ප්‍රමාණ වලින් බිස්කට් 20ක් හැදුවා. මේ බිස්කට් හදන දවසට පස්සේ දවසේ තමයි මේක ගොඩාක්ම රසවත් වෙන්නේ. ඔයාලටත් දැන් ඉඟුරු බිස්කට් ගෙදරදීම හදන්න පුළුවන් නේ. ඉතින් ඔයාලත් මේ බිස්කට් හදලා පවුලේ අයත් එක්ක රස විඳින්න. ඔයාලගේ ගැටලු යෝජනා අදහස් පහලින් කමෙන්ට් කරන්න. ආයෙත් මේ වගේම රසබර වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්. ස්තුතියි.